ජීවමාන යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් අද දවසම ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. ස්වාමින් වහන්සේගේ ප්‍රීතිය, සතුට, සමාධානය සමග දෙවියන් වහන්සේගේ සියලුම ආශිර්වාද පිරුණු දවසක් වේවා කියලා. ආමෙන්. ප්‍රේමන්ත අපේ දේවාකට හැරමු. රෝම 8 පරිච්ඡේදයේ 5-6 පද 2. මක්නිසාද මානසික ලෙස සිටින්නෝ මානසික දේවලටද, ආත්මික ලෙස සිටින්නෝ ආත්මික දේවලටද ඇලුම් වෙති. මාංශයේ ඇල්ම මරණය, නමුත් ආත්මයේ ඇල්ම ජීවනය හා සමාධානය. ආමෙන්. ප්‍රමන්ත්‍ර අපි මේකට මාත්‍රයක් යොදා ගනිමු. ඒ මාත්‍රා තමයි ආත්මික සහ මානසික ඇල්ම තුළ ඇති විපාක. ආත්මික සහ මානසික ඇල්ම තුළ ඇති විපාක අපි බලමු. දැන් මේ කතා කරන්නේ ඔබ කවුරුද දන්න පදයක්, මානසික සහ ආත්මික ජීවිතයක් ගැන. දැන් මානසික ඇල්ම සහ ආත්මික ඇල්ම ගැන අපි කතා කරන්නේ. එතකොට ආත්මික ඇල්මට වගේම මානසික ඇල්මටත් විපාක, එහෙම නැතිනම් ඒකේ ප්‍රතිඵල තිබෙන බව දේවාක්‍ය කතා කරනවා. දැන් බලන්න 5 පදය කියන මානසික සිටින්න මානසික දේවලට. දැන් මානසික ජීවිතයක් ගත කරන අය, ඒ කියන්නේ මානසික ලෙස කියලා කියන්නේ දෙපල්ලියට ආවත් කැපවීම කරන්නට කැමැත්තක් නැති, ගැළවීම තුළ ජීවිතෙන්ට ආසාවක් සහ උනන්දුවක් නැති, වචනය කියවන්නට ආසාවක් නැති, යාඥා කරන්නට කැමැත්තක් නැති, සෑම ඉරුදිනකම දෙවියන් වහන්සේගේ පාදුමට එන්ට ඕමනාවක් නැති, ඉරිදා දවසෙත් තම තමන්ගේම වැඩවල යෙදෙමින් තම තමන්ගේම මාර්ගවල තම තමන් ටෝනද ජීවත් වෙන සෙනගක් ඉන්නක් ඉතුරු ලෝක හැම තැනකම. එතකොට මානසික ජීවිතය ගැන කතා කරද්දී මේ අය අතර ඔබ බලන්ට සමහර විට ඉරිදා දවසේ යම් කිසි කාරණයක් නිසා සමහරට දෙහිමට එන්න බැරි වෙන්න පුළුවන්. ඒක දෙබරන සඳරම දන්නවා. ඌමනාවෙන්ම කම්මැලිකමින් තමන්ගේ ලාභ ප්‍රයෝජන සඳහා, තමන්ගේ වින්දනය විනෝදය සඳහා තමන් ඉරිදා දෙහිමේ අතපසු කරනවා නම්, උනාගේ පාදමුට යන්නේ අතපසු කරනවා නම්, ඒකෙන් ගම්ම්‍ය වන්නේ මොකද්ද? තමන් මානසික ජීවිතයට වඩා ප්‍රිය ඇති කෙනෙක් බව. එනිසා කියන මානසික ලෙස සිටින මානසික දේවලටද, ආත්මික ලෙස සිටින අය ආත්මික දේවට. බොහෝ තද වර්ෂා මැදත් අපි දැක තිබෙන සමහර ඇදිලිවන්තයන් බොහොම අමාරුවෙන් හරි දෙවියන් වහන්සේගේ පාදුමට පැමිණෙනවා. හේතුව ඔවුන්ට අවශ්‍යයි ආත්මිකව ජීවිතය ගොඩනගා ගන්නට. ආත්මික පිපාසයක් තිබෙන්නේ. ඒක සංසිඳවා ගන්න ඔවුන් දන්නව එකම දේ තමයි දේව අභිමුඛට යෑම තුළ විතරයි කියලා. ඉතින් මේ ආත්මික පිපාසය නිවා ගන්නට ඔවුන් මොන දේ තිබුණත් ඔවුන් දේව අභිමුඛට එනවා. ඒ තමයි ආත්මික ජීවිතේ ආත්මික ඇල්ම තුළ තිබෙනා ඒ ගති ලක්ෂණ. මානසික ලෙස සිටින මනුෂ්‍යයා, මානසික දෙයට ආස මනුෂ්‍යයා, එයා කැමති මාංශ පිනවන්ට, මාංශය සතුරු කරන්නට, මාංශයට ඕන දේ ජීවත් වෙන්න. ඒ නිසා දෙවනසේ කාරණා ඇතර සොයන්නේ නැහැ. ඉතින් මේ දෙන්නගේ ආශා දෙක වෙනස්. ආත්මික මනුෂ්‍යයා ආත්මික දෙයට, දෙවනසේ කාරණාට මුල් තැන දෙන්න උත්සාහ කරන විට මානසික මනුෂ්‍යයා සම්පූර්ණයෙන් තමාගේ කාරණාට මුල් තැන දීගෙන වැඩ කරනවා. ඒතර අපි දැකලා මේ දෙක වෙනස්. නමුත් 6 පදයේ දැන් මේකේ විපාකය ගැන කියනවා. මාංශයේ ඇල්ම මරණය, අන්න එතන තමයි භයානකය. මානසික ඇල්ම මරණය, මොකද්ද මේ මරණය? ආත්මික මරණය. කොච්චර භයානක තත්ත්වයක්ද ඒක තිබෙන්නේ? දෙවියන් වහන්සේ ආදන්ට කිව්වා මේ ගහෙන් කෑවොත් මේ කාන්තයන් නැසිනවා. ආත්මික නැසීමක් ගැන, ආත්මික මරණයක් ගැන එතන කතා කළේ. අපි දකින්න ආත්මෙන් ඔය මැරි ගියව ආකාරය, සදාකාලික ජීවනයේ ඔට නැතුන ආකාර අපි දේවක්ය දකිනවා. මුළු ලෝකෙටම පාපේ පවුනේ ආදම් නිසා කියලා අපි දන්නවා. ආත්මික මරණයක් ඔය ලෝකෙට ගෙනාවා. ඔතන මෙතන කියලා මානසික ඇල්ම ඇවිලා මරණය. මරණ කියන්නේ ආත්මිකව මැරෙනවා.
ආත්මික මැරෙන මිනිසයාට ස්වර්ගයේ කොහිසිසේත් මිඩ ප්‍රස්තාවක් නැහැ. කොච්චර භයානක දෙක. ඒක කොච්චර අවදානම් ජීවිතදේ ජීවිතේ. හා මේ පොළේ ජීවත් වුණත් ඔය ජීවත් වෙන්නේ අපාට නියමුණු මිනිසෙක් වගේ නේදකොට. ඔතන ඒ ඔහුගේ ජීවිත කෙලවර කොහෙද නරකාදීනේ. මේකනේ මේ මෙතන කියන්නේ ආත්මික මැරෙන මිනිසෙට ස්වර්ගයට යන්න බෑ. ස්වර්ගයේ ඉන්නේ ජීවත් වෙන ජීවිත ලබා ජීවනය ඇතිවීම ලැබුණා මිනිස්සු. යේසුස් වහන්සේගෙන ජීවනයනේ. හා එතකොට මෙතන කතා කරන්නේ මානසික මිනිසාගේ විපාකේ මොකද්ද ප්‍රතිපාක මොකද්ද? මරණය, ආත්මික මැරෙනවා. එතකොට එයා යන්නේ නරක ආදියට, එයා ස්වර්ගයට යන්නේ නැහැ. එයා කොච්චර පල්ලියෙන්ද පුළුවන්? හැබැයි වැඩක් නැහැ. පල්ලිය වැඩ කරනවා වෙන්න පුළුවන්, වැඩක් නැහැ. යන්නේ අපායට. ඇයි? ආත්මික මැරිලා. එයාගේ ආසාව මාංශ පෙනවන්ට, ආත්මි ගොඩනගන්න නෙමෙයි. නමුත් මෙතන කියන එකම, නමුත් ආත්මේ ඇල්ම ජීවනය හා සමාදානය. අන්න ආත්මික ඇල්ම, ඒක විපාකය ප්‍රතිවිපාකය. ජීවනය සමාදානයයි. ජීවනය මොකද්ද? සදාකාලික රාජ්‍යයට යන්න පුළුවන් ජීවනය ගැන කතා කරන්නේ. යේසුස්වහන්සේ කිව්වා මම ගෙනව ජීවනතේ බහුලත්වයක් කියලා. එතකොට ජීවනය, ආත්මික මිනිසයාට සදාකාලික ජීවනය ලැබෙනවා. එයා ස්වර්ගයට යන්න පුළුවන් විදිහට එයාට මේ පොළේ ජීවිතයෙන්ට අවශ්‍ය කරන ආත්මික ඒ ජීවනේ උන්වහන්සේයාට ගෙන දෙන පමණක් නෙවෙයි, සමාදානය, පුදුමාකාර සමාදාන ජීවිතයක්. භාවයට හැමතැන කැළඹුණත් එයා කැළඹෙන්නේ නැහැ. සමාදානකින් එයාව ආණ්ඩු කරනවා. සමාදානකින් එයාගේ ජීවිතේ පාලනය කරමින් එයාව නිශ්චල තබනවා. ඒකයි මෙතන කියන්නේ. අතව බාන්ට මානසික මිනිසයාට මරණයත්, ආත්මික මිනිසයාට ජීවනය සමාදානයත්, මේක ප්‍රතිපාක මේ කාරණාවල තිබෙන. නමුත් ඔබ තේරුම් ගත යුතු තිබෙන්නේ, දැන් ඔබ ආත්මික මිනිසෙද්ද මානසික මිනිසෙද්ද? ඔබ ආත්මික දෙයට ඇලුම් කරන කෙනෙක්ද මානසික දෙයට ඇලුම් කරන කෙනෙක්ද? මෙතන ඔබ දැන් තේරුම් ගන්න ඕනේ වෙන්නේ, ඔබට දැනෙන්න ඔබ මානසික දෙයට තමයි ඇලුම් වෙන්නේ කියලා. එහෙනම් මේ මොහොත ඉතා වැදගත්. ඔබට පසිතැවෙන්න, පසිතැවිලා නැවත ආත්මික දෙයට ඇලුම් වෙලා මේ සදාතනික ජීවිතයට උරුමය, ඔබ උරුමයක් ඇතුව මේ පොළ ජීවත් වෙමින් සමාදානෙන් හැසිරීම, සමාදානෙන් ජීවිතය ගොඩනගා ගැනීම, සමාදානෙන් පවුලක් ගොඩනගා ගන්නට මේක ඉතාත් අවශ්‍යයි. සමාදානෙ මේ කාලේ කතා කරන සමාදානෙ කුමාරයා ගැන, මේ කතා කරන ආත්මික මිනිසයාට අයිති විපාක ප්‍රතිපාක ජීවනය සමාදානයත්. ඒ මිනිසයා තමයි දෙවන් වහන්සේගේ රාජ්‍යයට යන්නේ. මොකද මේ මිනිසයා ලෝකයේ දේව ගැන වෙහෙසිලා කලබලලා එයා අසමාදාන ජීවිතේ මිනිසෙක් නෙවෙයි. එයා හැමතෙම නිශ්චලව සමාදානෙන් හැසිරෙන මිනිසෙක්. ඒ නිසා එයා දන්නවා එයා යන්නේ මිය ගියත් එයා යනවා ස්වර්ගයට කියලා දන්නවා. මානසික මිනිසයා දෙගිඩියාවෙන් ජීවත් වෙන අසමාදාන ජීවිතයක්. එනිසා එයා සමාදානේ ලෝකයන ලැබෙන්නේම අසමාදානේ, ලැබෙන්නේම ජීවිතේ විවුල, ලැබෙන්නේම ජීවිතේ කලකිරීම, ලැබෙන්නේම ජීවිතේ එපාවීම, තිත්තකම. බලන්න ජීවිත කොච්චර මේ පොළවේදී මොනතරම් අසරණ කාලකණ්ඩ ජීවිතයක් ජීවත් වෙන්නේ කියලා. එනිසා ප්‍රේමවන්තනි, දැන් ඔබට තිබෙන අවස්ථාවක්. ඔබ ආත්මිකද මානසිකද? ආත්මික ඇල්මින් ඉන්න මිනිසෙක්ද මානසික ඇල්මින් ඉන්න මිනිසෙක්ද? ඔබ සොයන්න ඔබට අවස්ථාවක් තිබෙනවා. අපි ආඥා කරමු. ප්‍රේමවන්ත දෙවියන්තුමේ වචනි සාස්ත්‍ෘති කරමු. ස්වාමිනි, මේ වචනානසේනකට තමන් ආත්මික ලෙස ගොඩනැගිලා ආත්මික ඇල්මකින් ජීවත් වෙලා ඒ සමාදානයේ සහ ජීවිතයට උරුම කීමෙන් හැසිරෙන්න, ඒකට අයිතිය කීමෙන් ජීවත් වෙන්න අවශ්‍ය වරප්‍රසාද ඔබගේ දරණ ඔබ දෙන්න මිලනේ සංසගේ නාමයෙන්. ආමෙන්.